මේ තියෙන්නේ ලංකාවේ උසම කන්ද වන පිදුරුතලාගල කන්ද මුදුන. මුහුදු මට්ටමේ ඉඳලා මීටර් 2524ක් එහෙමත් නැත්නම් අඩි 8281ක් උසින් පිහිටලා තියෙන මේ කඳු මුදුන ඉතාම ලස්සන පරිසර පද්ධතියක් සහිත ප්‍රදේශයක්. මේ තියෙන්නේ ලංකාවේ වැඩිම උසකින් පිහිටලා තියෙන පෝස්ට් බොක්ස් එකයි කැෆේ එකයි. පිදුරුතලාගල රක්ෂිතය තුළ තියෙන මේ පිදුරුතලාගල කඳු මුදුන අධි ආරක්ෂිත කලාපයක් ලෙස නම් කරන්න හේතුව තමයි මේ තියෙන්නේ. මේ තමයි ශ්‍රී ලංකා ගුවන් සේවයේ සහ ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ ප්‍රධාන රේඩාර් පද්ධතිය. මීට අමතරව මේ ස්ථානයේ ජාතික රූපවාහිනිය ඇතුළු ටෙලිවිෂන් සහ ගුවන් විදුලි සම්ප්‍රේෂණ කුළුණු කිහිපයක්ම ස්ථානගත කරලා තියෙනවා. ලංකාවේ හරියටම උසම ස්ථානය පිදුරුතලාගල කන්ද මුදුනේ පිහිටා තියෙන මේ ස්වභාවික කළුගල මුදුන තමයි ලංකාවේ උසම ස්ථානය. ඉතින් ස්වභාව සෞන්දර්යයෙන් අනුවුණ ජාතික වැදගත්කමක් සහිත මේ පිදුරුතලාගල කන්ද මුදුනට යන්න ඔයාලත් අමතක කරන්න එපා..